ආයිබෝවන් කොත්මලේ TV එක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම මේ ඔයාලා දකින්නේ අපේ ගමේ හවස් වරුවක්. ඉතින් අද මම යන්නේ කොස් ඇට එහෙම දාලා රස බිරියානි එකක් වගේ කොස් ඇටපත් එකක් හදන්න. ඔන්න ඉතින් මම මුලින්ම කොස් ඇට හොඳට තලාගෙන සුද්ධ කරගෙන සෝදාගෙන රයිස් කුකර් එකට දාගත්තා. ඊට පස්සේ ඒක තැම්බෙන්න වතුර ටිකකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි රම්පි කරපිංච එකතු කරගන්නවා. මයි ගාව නම් අද කරපිංච ඉවරයි. ඉතින් මම ඕන ලොකු ලුණු ගෙඩියක් කපලා එකතු කරගත්තා. ඒ වගේම කහ ස්වල්පයක්, මිරිස් කොඩි ස්වල්පයක්, ගම්මිරිස් ස්වල්පයක්, උළු හාල් ස්වල්පයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති නම් සුදු ලුණුත් කපලා එකතු කරගන්න. මම තෙලට දාන නිසා දැන් මේක එකතු කරගත්තේ නැහැ. ඕන ඉතින් මම ලුණු ටිකකුයි තුන පහ ටිකකුයි දාලා මේක හොඳින් කලවම් කරලා තැම්බෙන රයිස් කුකර් එකේ තිබ්බා. ටික වෙලාවකට පස්සේ යන මම මේ පියන ඇරලා බලනවා කොස් ඇට එක තැම්බිලාද කියලා. ඉතින් තාම හරියට තැම්බිලා නැහැ. මං ආයෙත් වහලා ටිකක් තැම්බෙන්න තියෙනවා. කොස් ඇට එකේ ඉස්ම ගතිය ගොඩාක් හින්දෙනකන් ඉන්නේ නැතුව මේ වගේ සාමාන්‍ය ඉස්ම ගතිය තියෙනකොට මං උයලා ඉතුරු වෙච්ච බත් ටිකක් මේකට එකතු කරගත්තා. බත් ටික එකතු කරගෙන මම මේක හොඳින් කලවම් කරගන්නවා. බත් ටික කොස් ඇට එකත් එක්ක හොඳින් කලවම් කරගෙන මම මේක තවත් විනාඩි දෙකක් වගේ වහලා තැම්බෙන්න තියෙනවා. මම අද මේ කොස් ඇට බත් එක උයාගත්ත ඉතුරු වෙච්ච බත් වල ඉන්නේ. ඔයාලට පුළුවන් මේ කොස් ඇට එක ලිපේ තියදී ඒකට හාල් ටිකක් දාලා අලුත් හාල් වලින්ම කොස් ඇට බත් එකක් හදාගන්න. ඉතින් මේ වගේම අපි මේකට පුංචි තෙම්පරාදුවක් එකතු කරගන්න ඕනි. ඒ නිසා මම උණු තාච්චියක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වුණාට පස්සේ අබ්බ සුදු ලුණු ඒ වගේම ලොකු ලුණු කපලා එකතු කරගත්තා. ඊට පස්සේ ඉතින් අපිට තියෙන්නේ මේ තෙල් ටික අපි බත් එකට එකතු කරගන්න. ඉතින් ඔන්න අපි කොස් ඇට එකතු කරගෙන රස බිරියානි එකක් වගේ කොස් ඇට බත් එකක් හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ බත් එකටම මස් මාළු කරනවා නම් මස් මාළු, ඒ වගේම බිත්තර වගේ දේවලුත් එකතු කරගෙන රසවත් කරගන්න. ඉතින් අද කොත්මලේ TV එකත් වෙලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. ඉතින් ආයෙත් දවසක මේ වගේ වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම ආයිබෝවන්.